කොල්ලෝ කියන්නේ බල්ලෝ. කොල්ලෝ නෙමෙයි බල්ලෝ. මෙයාලා හරි ෂෝක්. කොල්ලන්ට බල්ලෝ කියන්නත් බෑ. ඊටත් පල්ලෙහා. පිරිමි බල්ලන්ටත් වඩා පහත් කියලා කිව්වද? හරි, එහෙනම් මට විනාඩියක් දෙන්න පිරිමියෙක් ඇත්තටම කවුද කියලා මම කියන්නම්. මට එක ප්‍රශ්නයක් තියෙනවා. උඹ උඹේ අම්මා වෙනුවෙන් දහඩිය මහන්සි හෙළපු දවසට උඹ බල්ලෙක්ද? තාත්තා නැති ගෙදරක පවුලේ බර කරට ගත්ත අවුරුදු 20ක කොල්ලත් බල්ලෙක්ද? දවස් ගාණක් Tamanට කන නැතුව නංගිගේ පන්ති සල්ලි ගෙවපු කොල්ලත් බල්ලෙක්ද? ගැහැණියකගේ හිනහව වෙනුවෙන් තමන්ගේ හීන පස්තර දාපු සැමියත් බල්ලෙක්ද? එක මනුස්සයෙක් වැරදි කරා කියලා හැම පිරිමියාම ඒ මිම්මෙන් මනින්න බැහැ. මට කියන්න රෑ 12ට ටුක් එක දුවන මනුස්සයා කවුද? අවුවට පිච්චිලා කුඹුරේ ඉන්න මනුස්සයා කවුද? ගොඩනැගිල්ලක උඩම තට්ටුවේ ජීවිතේ පරදුවට තියලා වැඩ කරන මනුස්සයා කවුද? මුහුද මැද ජීවිතේ එක්ක ඔට්ටු වෙන ධීවරයා කවුද? පිරිමියෙක් කියන්නේ සල්ලි දියන එකා නෙවෙයි. තමන් අඬන එක හංගගෙන තමන් ආදරය කරන මිනිස්සුන්ව හිනස්සන එකා. පිරිමියෙක් කියන්නේ වැටුණත් මට අවුලක් නෑ කියලා නැගිටින එකා. මම අන්තිමට එක දෙයක් කියලා නවත්තන්නම්. පිරිමි කියන්නේ මැෂින් නෙවෙයි. උන්ටත් රිදෙනවා, උන්ටත් ඇඬෙනවා, උන්ටත් මහන්සි දැනෙනවා. හැබැයි ඒ හැමදේම හංගගෙන තවත් කෙනෙකුගේ ජීවිතයක් හදන්න තමයි උන් සටන් කරන්නේ. දුප්පත් පිරිමියෙක් කියන්නේ පරාජිතයෙක් නෙවෙයි. ඒ තමයි හෙට දවසේ පොහොසත් අනාගතයක් ගොඩනගන්න අද දහඩිය වගුරන මනුස්සයා. කෙනෙක්ව පහත් කරන්න වචනයක් කියන්න කලින් එකපාරක් ගෙදර ගිහින් උඹේ තාත්තා දිහා බලපන්. අද උඹ ජීවත් වෙන ගෙදර, උඹ කෑව බත් පිඟාන, උඹ ඉගෙන ගත්ත පොත්, උඹ දැක්ක හීන. ඒ හැම එකක්ම පිටිපස්සේ නිහඬව දහඩිය වගුරපු පිරිමියෙක් ඉන්නවා. සෑම පිරිමියෙක්ම වීරයෙක් නෙවෙයි. ඒත් හැම පිරිමියාම බල්ලෙක් කියන තැනට මේ ලෝකේ තවම පහත් වෙලත් නැහැ..